මේ අයවැය පරද්දන්න නෙමෙයි පාරට බැස්. අපි යෝගි මිත්‍යාවක නැහැ. මොකද රණිල් වික්‍රමසිංහ කියන පුද්ගලයා අපි දන්න ජෝකර් කෙනෙක්, හිට්ලර්ට අදින්න ආපු ජෝකර් කෙනෙක්, ජනාධිපති වෙච්ච පාර්ලිමේන්තුව ගුබ්බෑයවත් මේ අයවැය සම්මතනකොලොත් තමයි අපිට තියෙන පුදුම. එසබ මේ පාර්ලිමේන්තුව ඇතුලේ මොකුත් වෙන්නේ නැහැ. තව පාර්ලිමේන්තුවක් තිබුණත් මොකුත් වෙන්නේ නැහැ. ඒ නිසා තමයි වැඩ කරන ජනතාව තමන්ගේ විශ්වාසයක් හදාගත්තු වැඩ කරන පන්තියක් විදියට, වැඩ කරන ජනතාවක එකතුවක් විදියට මේ අරගලයට අපි ආවේ. ඒ නිසා මේක කරේ අනතුරු ඇඟීමක් කරේ. මොකද සියල්ල විකුණලා මඩිය තරගර ගන්න අයවැය. ඒ නිසා මේ ආණ්ඩුව දැන් ඊයේ ඒ වගේම තමයි මැතිවරණයකුත් කෝල් කරලා තියෙනවා පළාත් පාන. අපි කියන්නේ මේකත් ගුණ්ඩුවක්. මේ එන විරෝධය වෙන පැත්තකට හරවන්න තමයි මේ මැතිවරණ ගුණ්ඩුවක් අරන් ඉන්නේ. ඒ නිසා නැවතත් කියනවා මේ අයවැය තෙරෙහි අරගලයක් නෙවෙයි, මේක පාලන ක්‍රමයට එරෙහි අරගලයක්. ඒ නිසා ජනතාවත් එක්ක තම්කරු පන්ති එකතු වෙනවා, මුං ඔක්කොම පන්නනවා. අපි ඊට පස්සේ ප්‍රශ්නයක් එනවා, අපේ හයියක් අපි එකතු කරගන්නවා, අපේ බලයක් හදනවා. දැනටවත් මහජන කවුන්සිලය කම්කරුවෝ දීවරයෝ ශිෂ්‍යයෝ ගොවියෝ එකතු වෙච්ච ව්‍යාපාරයක් හදමින් පවතිනවා. ඒ නිසා ඒකට ශක්තිය එකතු කරමින් අපි ඉදිරියට අපේ අරගලය ගෙනියන. මේ නමවෙනිදා කියන්නේ ගෝඨාභය රාජපක්ෂටත් අමාරු වෙච්ච දවසක්. අපි දන්නවා අදත් රනිල්ලා රාජපක්ෂලා මන්දිරය ඇතුළේ ඉඳන් එක එක කුමන්ත්‍රණ කරනවා බලයේ ඉන්න. ඉතින් මේ දෙසැම්බර් 9 මතක තියාගන්න වෘත්තීය සමිති බහුජන සංවිධාන එකතුව ආණ්ඩුවට අනුතුරු ඇඟීමක් කරන්න තමයි යාතු. සහෝදර කිව්වා වගේ ඊයේ දවසේ රනිල් රාජපක්ෂ ආණ්ඩුව හිතුවේ නැහැ මේ කම්කරුව පාරට බැහැලා මේ ඉල්ලීම් වෙනුවෙන් පාරට බැහැලා අරගල කරයි කියලා. අපි දන්නවා පහුගිය මේ සතියේ පස්වෙනිදායින් පටන් ගත්තු සතිය දෙසැම්බර් 5, දෙසැම්බර් 6, දෙසැම්බර් 8 මේ රටේ සමස්ත වැඩ කරන රාජ්‍යාංශයේ අර්ධ රාජ්‍යාංශයේ පෞද්ගලිකාංශයේ වතු ශේෂ්ත්‍රයේ සියලුම වෘත්තීය සමිති බලවේගෙ හිටියේ පාරේ ආණ්ඩුවේ කුක්කෝ හැර. ආණ්ඩුවේ කටුකන කුක්කෝ හැර අනිකුත් සියලු බලවේගෙ හිටියේ පාරේ මේ ආණ්ඩුවට එරෙහිව, මේ අයවැයට එරෙහිව. වැඩ කරන ජනතාව ඉල්ලුවේ මොකද්ද? රාජ්‍යාංශයේ අර්ධ රාජ්‍යාංශයේ පෞද්ගලික වතු ශේෂ්ත්‍රයේ උද්දමන දීමනාවක් ඉල්ලුවා. වැඩට යන්න එන්න ප්‍රවාහන දීමනාවක් ඉල්ලුවා. බදු බර පටවන්න කියලා ඉල්ලුවා. ඒ වගේම පීටීඒ ඇතුළු මර්ධන පළත් අහෝසි කරලා ශිෂ්‍යෝ දේශපාලන සිරකරුවෝ නිදහස් කරන්න කියලා කිව්වා. ඒ වගේම ලාභ ලබන රාජ්‍ය ආයතන වලට අත තියන්න එපා, විකුණන්න එපා කියලා කිව්වා. ඒ කියමින් තමයි ආවේ. අපි ඒක ආණ්ඩුවට නෙවෙයි කිව්වේ, ජනතාවට කිව්වේ මේ විකුණන්න දෙන්න එපා කියලා. අපි මේ පාරට බැහැලා කිව්වේ ඒවට එරෙහි වෙන්න, ජනතාවටත් මේකට එරෙහි වෙන්න කියන එක තමයි කිව්වේ. එසේ අපි රනිල් රාජපක්ෂ ආණ්ඩුවට කියනවා 2023 වසර ළගාවෙමින් තියෙන මේ අවුරුද්දේ ගෝඨාභය රාජපක්ෂලා ඒ කරගෙන ආපු අදූරදර්ශී වැඩපිළිවෙලට එරෙහිව මේ රටේ සමස්ත ජනතාව පාරට බැහැලා රටින් පැන්නුවා. ඒ නිසා රනිල් වික්‍රමසිංහටත් කියනවා ඒ යටවගත්තු ජනාධිපතිකමත් තියාගෙන තව ටික දවසක් ඔහොම ඉන්න. එසා දැන් අපි දන්නවා මේ රටේ ජනතාව දන්නවා අද පුවත්පත් වල තිබුණා පාසල් ළමයෙකුට පාසල් උපකරණ ටික අරන් දෙන අවම රුපියල් 5000ක් යනවා. දරුවා ඉස්කෝලේට යවන්න පොත්පත් ටික අරන් දෙන අවම රුපියල් 5000ක් අවම. ඉතින් මේක දරා ගන්න බෑ. ප්‍රවාහන වියදම භාණ්ඩ හා සේවා මිල අඩු කරන්න ඕන. මේ ආණ්ඩුව අඩු කරන්නේ නැහැ. මේ ඉන්න 70 බුරුත්ත පාලක රැළ මේක අඩු කරන්නේ නැහැ. එසා මේක අඩු කරගන්න වෙන්නේ අපිට. ඒ නිසා රනිල් රාජපක්ෂ ආණ්ඩුවට කියනවා 2023 වසර හැප්පෙන්න වෙන්නේ මේ රටේ වැඩ කරන පන්තියත් එක්ක. ඒකට සූදානම් වෙන්නේ